bahagia hadir pemenang dua. Zoom ko pa dito. Kujurai beberapa jitu apa tahu sedang terakhir itu maksudnya apa masih nawa etikia sitra. Bebe nak udah apa direksi negara ikhlas apagi dalam tiasi waktu di gua nyali apa pena manis dinnya kalau apa sedang terakhir itu apa wala kulbi mau tahu ini kita आशीर्वाद करबने सिटिने apa दिसना apa balamu kalau nobo lagi apagi persut katangge sandarsine obata dakabalaගෙන මේ හැකියාව ලැබෙවි ඔබගේ දාස් පින්වන් තයි මා හිතනවා තව නොබෝ වෙලාවකින් මේ අවශ්‍ය පසදාන් කර ආකාරයට මේ ආකාරයේ ආකාශය මේ හසුරුවන කරන ආකාරය අපට පිළියනවා මේ වලාකුළුමාවකට සදාන් කර උත්සාහයක් වෙන්න මේ ලක්තරනේ දුරුට උත්සාහයක් බාධාවක් වෙන්න සූර්ය රාත්‍රී උදේවෙන් මේ දරන වරවත්වෙන් රත්තරාණ වන් කඩරු ඉහළ අහස වරවත් කරලා මම හිතනවා ඔබේ දැස් පින්වන්තයි ඔබගේ ප්‍රදර්ශන කුටිවලින් මඩක් පිවිසෙන්න ඔබට වේලා ඇති අපගේ ආදරණීය දූපතුන් මේ දරන සිපවලක ගන්නට සරසන ආකාරය ඔබේ මුලලා ගනිමි. ඔව් ඒ වගේම සරෙන් මතක් කරන්න ඕනේ අපි ආරාධනා කරන සියලුම දෙනාට අපගේ ප්‍රධාන ගෝල් දහවන පතේ ආසන්නයට යන්න එහි තමයි අපේ පැරෂුට් පැනින් සිදු කරන්නේ ගොඩ බහින්නේ පැරෂුට් පතේ. අපි විශේෂයෙන්ම සඳහන් කරා අපේ පැරෂුට් පුරුදු පාසලේ උද්ෘතය තමයි නිල්හස අනන්තයි නමුත් ඒ අපට ක්‍රීඩා පිටියකින් අපිට පේන ඇති ඒ ක්‍රීඩාශීලී හැකියාව විචිත්‍රවත් මේ නිල් අහස් තලය තුල සිට ප්‍රදර්ශනය කරන ආකාරය විශේෂයෙන්ම දකුණු ආසියාවේ වැඩිම පැරෂුට් පැනින් සංඛ්‍යාවකට හිමිකම් කියන Wing Commander HM Herat Sri Lanka ගුවන් හමුදාවට අතිදක්ෂ පරිසුත් නිලධාරීන් ඔවුන් මේ අවස්ථාවේදී මේ මාතෘ භූමිය සිට ගන්නට මේ ප්‍රදර්ශන භූමියට ගොඩ බහින්නට දැන් සූදානම්ින් සිටිනවා. සුල්තිබු ලකුබර යන තේමාවයන්ට ශ්‍රී ලංකා ගුවන් හමුදාව 60 වසරක අභිමානෝත්සව ඓතිහාසික උරුමකම් කෙමි ඒ ඉතිහාසය පුරාවටම ලැබුණා වූ අත්දැකීම් දැනුමයන් ඔබ සමග බෙදා හදා ගන්නා වූ මේ ආශිර්වාද මොහොතේ පරිශුද්ධ පතේ අවසන් හතර දිනකු අවසන් තොරවට දෝෂ්ඨ වෙන්නා වූ මොහොතයි ඔබේ නිර්මාණයට පැමිණෙන්නේ ඔබ පේනවා ඇති ඉතාමත්ම සොඳුරුව විචිත්‍රවත්ව මේ සොඳුරු වුණු ගුණ තමන්ගේ කරවනේ මේ අභිමානවත් වූ හැරි සංවත්සරික 12 මේ සොඳුරු වුණු භූමියට ශ්‍රී ලංකාවේ ස්වාගතික රජන නෝද පරිසුත් පරියාමේ අවස්ථාවේදී ඒ සම්පූර්ණ භූමියට දෝෂ්ඨලා ඉතාමත්ම විචිත්‍රවත්ව ඔහු මේ අවස්ථාවේදී ශ්‍රී ලාංකීය දොළව සිටගත්තා ඉහළ ගුවනේ සිට ඔව් ඒ වගේම සරෙන් මතක් කරන්න ඕනේ මේ ජාතික ධජය රැගෙන මේ අවස්ථාවේදී මේ ප්‍රදර්ශන භූමියට සම්ප්‍රාප්ත වූයේ දකුණු ආසියාවේ වැඩිම පැරෂුට් පැනීම් සංඛ්‍යාවකට හිමිකම් කියන පැරෂුට් පැනීම් 1409 වන පැරෂුට් පැනීමයි සිදු කළේ ජාතික ගුවන් හමුදාවේ විං කමාන්ඩර් HM හේරත්. ඒක ඔබ සදාන් කර ආකාරයට මේ අපට නම් ඔබගේ ඩෑෂ් කෙසේ වෙතත් අපගේ ඩෑෂ් පින්වන්තව ඒ දැක බලා ගන්නට ඔබට පුංචි අවේවීම සිදු වෙන්නට ඇති. කොහොමවත් බහිදදී මේ ලක්තරනේ දූපතුන්ගේ දැකිය හැකියාවන් මේ මොහොත වෙනටත් මේ මොහොත අර ඔවුන්ගේ හැකියාවන් ප්‍රදර්ශනය වෙනවා. කොහොමවත් අපූර්ව සිත්පද ගන්නා දර්ශනයක් බව සඳහන් කරන්න වෙනවා. ඔබ සඳහන් කර ආකාරයටම රාත්‍රී පැනීම් 50ක් සහිත 1409 වෙනි පරිසුත් පැනීම තමයි අපගේ දීකවණ්ඩ කියලා පීඩාරව මේ මොහොතේ සිදු කෙරුවේ. මේ දෙරණේ විශේෂ උපදේශකයෙක් හැටියට මේ පරිසුත් පැනීමේදී සිදු කරවන ලබන විශාල පිරිසක් මේ මවුලට පරිසුත් පුහුණු කරමින් දායාද කරන්නට දායාද වූවා කියන දේ අප මේ මොහොතේ සඳහන් කළ යුතුමයි. ඒ වගේම කණවි අහස වරණක් කරමින් තව අපගේ පරිසුත් ක්‍රීඩකයන් අපගේ පරිසුත් කරුවන් ඉදිරියු මේ නිල්හස විසිටුවක් කරන ලබන අපගේ ඩෑෂ් පින්වන්ත වී තිබෙනවා. ඒ සියලු දේ දක්වලා ගැනීමට මම මේක පෙර සඳහන් කර පරිදිම අපට වලාකුළු පුච්ච බාධාවක් සිදු වෙන අපට ආශිර්වාදයක් පමණයි වූයේ. අප මේ දිනේ නිකරම අපට ආශිර්වාදාත්මක දින කීපයක් වේවි කියලා අප සඳහන් කරනවා. ඒ තරම්ම මේ පින්දියේ දෝපුතුන් පින්වන්ත වීම නිසා. ඒ වගේම මේ පරිසුත් සම්දර්ශනයේ අවසන් වූ සැනින් ඔබ සිටින ස්ථානයෙන් ඉවත් වන්න දෙපා. ගුවන් හමුදාවේ MI ගේකට ගුවන්ගතව පිටුනේ ඔබ වෙනුවෙන් මේ ප්‍රදර්ශන භූමියේ සිට සම්දර්ශනයක් ඉදිරිපත් කිරීම සඳහා ඔබගේ
හොඳ අත්සන්නාදයක් ලබා දෙන අපේ පරිසුත් බඩේට ඕන් තමයි ශ්‍රී ලංකාව අද වෙනකොට සිටිනා වූ සුවිශේෂීතම පරිසුත් කණ්ඩායම පසුගිය වසරේදී